Hello boys and girls, ඔන්න අද ගෙනල්ලා තින්නේ Nova Night Gaming channel එකෙන් ගේන Driving Simulator Sri Lanka bus game එකේ දෙවෙනි පාර්ට් එක. ඉතින් අපි කලින් එපිසෝඩ් එකේ ගියානේ ධම්රජනයත් එක්ක. ඉතින් දැන් මීට කලිනුත් මං ඒක රෙකෝඩ් කරා. ඒක පට්ට ඒක මං ස්ටොප් කරන්න ගිහිල්ලා ඒක සකබුන් සලබලාස් වුණා. ඉතින් සලබලාස් වුණ නිසා ඒක මං ඉතින් ආයෙ මෙතින් ඉඳන් පටන් ගත්තා. මං අර ටික එනකන් කියෝ කියෝ ආවා වැඩි. දැන් මෙතින් පොඩ්ඩක් නවත්තන්න හදනකොට ඒක වීඩියෝ එක සැකබුන් වුණා. හරි දැන් ඉතින් ඒවත් දාලා නෑ. අතන ගලි බවුසරයක් යනවා. මාත් ඒක ඌ මොකද මේ යන්නේ නැත්තේ? ඒ වැටෙන්න එපා. ඔය මේ මොකද? ඒ ගියේ. ඌ හරි හරි ඔන්න ඔහොම දාගත්තා. ඒ තව පොඩ්ඩෙන් ඇලේ කිව්වේ කණු පද්ධතිය. කුණු වලේ. හරි වලක් හරි ඇලක් හරි දොලක් හරි මොනා හරි ඒවා දාලා නෑ. හරි අපි පොඩ්ඩක් ඉතින් ඉස්සරහට යන්. ඉතින් මයි channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් ළඟ තියෙන subscribe button එක ඔබලා ඒත් එක්කම bell icon එක ඕල් දීලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් දැන් අපිත් එක්ක subscribe ලා 300කට වඩා පිරිසක් ඉන්න. 300කට වඩා කිව්වට 200 නෙමෙයි 302ක් ඉන්නවා. දෙක අදාළ නෑ. දෙක ඕනා. ඒ දෙක නෙමෙයි මගේ subscribe ලා දෙක ඕගොල්ලන් මතේ තමා. ඉතින් ඒක ඒ ඒවා අදාළ නෑ. හරි පොඩ්ඩක් දන්නේ නැද්ද? කටත් රිදෙනවා ගණන් ගන්න එපා. ඒක හැමදාම කියනවා. හරි ඉතින් ඉස්සරහට දැන් මං නිකන් කොට උර කොට උර නෙමෙයි කොට උඩ වගේනේ ගෙනාවේ මේවා. මොනාද මේ කොහෙටද මේ කොහෙන්ද යන්නේ? ආ ඕ බොයිස් ඇන්ඩ් ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ කෙලින්ම රත්නපුරේ ටම්බෝ රත්නපුරේ ගැම්ම බලන්නකෝ. මේ ජල සම්පාදනය එකේද ඔය ඉස්සරහ යනවා. ඒවා දාන්න තව පොඩ්ඩක් ඉස්සරහට ගිහින් හැල්ලක් කියවන්න ඕන. ඉතින් දැන් මොකද්ද ගියෝ හිටියේ? ආ මේ කොට උඩනේ අපි ගෙනල්ලා තිබ්බේ. ඉතින් ඒක නිසා අපිට පොඩ්ඩක් ඉස්සරහට දැන් වීඩියෝ කලින් වගේ නෑ. මොකද විභාගයි එව්වයි මෙව්වයි තිබ්බේ නිසා මට හරියට වීඩියෝ ගේන්න බැරි වුණා. දැන් ඉස්සරහට ඒ වගේ ගේන. ඉතින් ඉස්සරහට අපේ එනවා ග්‍රැනි එනවා. ඊට පස්සේ ආයේ ස්කූල් බොයි රන්වේ ගේම් එක එනවා. ආතල් සුපිරියටම තියෙනවා. ඊට පස්සේ ආයෙත් තියෙනවා මොකද්ද බස් සිමුලේටර් ඉන්දුනීසියා. ඉතින් ඒ වගේ සුපිරි සුපිරි ගේම් තව ඉස්සරහට එනවා. ඉතින් ඊළඟ එපිසෝඩ් එකේ ඒ දෙකෙන් තුනෙන් එකක් හරිද? කියන්නේ ස්කූල් බෝයි එක හරි, බස් ඉන්දුනීසියා එක හරි, ග්‍රැනි හරි. හරි අපි දැන් ෂේප් එකකින් අතන නවත්තමු. ඉතින් ලොකු එපිසෝඩ් එකක් නෙමෙයි. ඉතින් අර ටික කෑව නිසා බලමු මං ඒ ටිකත් හදන්නම්. ඔන්න ඔය ආකාර නැග්ගා, රෝස නංගිත් බැස්සා, සුදු නංගිත් බැස්සා, කළු කැත අක්කත් බැස්සා, ආ සුමන පාලිත් බැස්සා, ආ තට්ටයත් බැස්සා, එයා දන්නේ නෑ. කවුද මේ? ආ කොළ කුරුල්ලත් බැස්සා, කවුද මන් දෙක් කෙනෙකුත් ගියා. හරි ඔන්න ඉතින් ඔන්න ඔක තමයි අද ගේම් ප්ලේ එක. ඉතින් විනාඩි 3ක චූටිම චූටි එකක් කිව්වට මේක විනාඩි 3ක් විතර වගේ තමයි. ඉතින් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරලා ටික ටික subscribe ලා වැඩි වෙන්න. ඒක නිසා අපිත් එක්ක දිගටම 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 රැඳිලා ඉන්න සුපිරියක් වෙයි ඉස්සරහට. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. කමෙන්ට් කරලා ලයික් කරලා ෂෙයා කරන්න හැමෝටම. බයි බයි.